වෙල්කම් බැක් ටු Travellingtreker. අවුරුදු 5කට පස්සේ අපි වීඩියෝ එකක් කරන්න කියලා හිතුවා. අපි ඊයේ උදේ පඹහින්න බස් එකෙන් මහර්ගමට උදේ 5 මාට CTB බස් එක පඹහින්න බස් එක නවත්තනවා බුවනික බයිස්කෝලේ ගාව. එතනින් නැගලා අපි උදේ 10 වෙදි පඹහින්නෙන් බැස්සා. පඹහින්න කියලා කියන්නේ සබරගම විශ්වවිද්‍යාලය. සබරගම විශ්වවිද්‍යාලයෙන් බැහැලා අපි එතන උදේ කෑම ගත්තා. එතන විශ්වවිද්‍යාලය ඇතුළේ තියෙන හෙළ බොජුන් එකකින්. එතනදී අපිට හම්බුණා මගේ පරණ යාළුවා සදීපගේ වයිෆ් මధుරිවයි. හරි අපි හෙළබුජුන් එකකින් කෑම අරගෙන අපි යාළුවොත් එක්ක අපි ගියා ගෙස්ට් හවුස් එකට කැම්පස් එකේ තියෙන ගෙස්ට් හවුස් එකට අපි එදා දවසේ එහෙ නවතින්න තමයි ප්ලෑන් කරලා තිබුණේ. එතකොට ගෙස්ට් හවුස් එකට ගිහිල්ලා අපි එහෙම බෑග්ස් ඔක්කොම තියලා ඊට පස්සේ අපි ගියා බලන්න Nonpariel Estate එක. ඒ යන අතරමඟදී අපි දවල් කෑම ගත්තා. ඊට පස්සේ Nonpariel Estate එක බලලා අපි හිරිකටුවට ඇවිල්ලා එතනින් නාලා කරලා ඊට පස්සේ ආයේ ඇවිල්ලා පොඩි බ්‍රේක් එකක් ගත්තා අපේ ගෙස්ට් හවුස් එකේ නැවතිච්ච ගෙස්ට් හවුස් එකේ. හරි හිරිකටුවේ නාන ඇවිල්ලා අපි ළඟට ගියා අපේ ඩිනර් එක ගන්න. ඩිනර් එක අරගෙන ඇවිල්ලා අපි අපේ ඉන්න තැනට ආව රැයගත කරන්න. ඊට පස්සේ දැන් අපි උදේ 6ට විතර අපි නවතිපු තැනින් පිටත් වෙලා දැන් ඇවිල්ලා ඉන්නේ අපේ ගමන පටන් ගන්න. ඉතින් අද අපි යන්නේ ඇත්තටම බලාපොරොත්තු වෙන්නේ Travellingtreker එකෙන් අඹේවැල මීපිලිමාන කියන ලංකාවේ තියෙන බොහොම සුන්දර ප්‍රදේශයකට තමයි යන්න බලන් ඉන්නේ. ඉතින් අපි යාළුවෝ 4 දෙනෙක් ඉන්න අපි බයික් දෙක තමයි යන්නේ. අපි බලමු ඉස්සරහට ගිහලා ගමන මොකද වෙන්නේ කියලා. අපි දැන් අපේ ගමනේ ෆස්ට් පොයින්ට් එක විදිහට ඇවිල්ලා ඉන්නේ මේ හපුතලේ ඇඩිසන් බංගලෝ එක බලන්න. හරි අපි එඩිසන් බංගලෝ එකේ ඉඳලා ඊළඟට බෝර්ලන්ඩෙන් හැරිලා අපි දැන් මේ හෝටන් ප්ලේස් පැත්තට යන ගමන් ඉන්නේ. මේ ඔහි ස්ටේෂන් එක ගාවින් පොඩ්ඩක් බැස්සා. අපි දැන් හෝටන් ප්ලේස් පැත්තට යනවා. Hortain re-entrance එකට ඇවිල්ලා තියෙන්නේ. මෙතනින් ටිකට් අරගෙන තමයි අපිට Hortain ඇතුළට යන්න තියෙන්නේ. ඉස්සරහට ගිහලා බලමු.
හෝටන් තැන් ඉඳන් පට්ටිපොලට ඇවිල්ලා අපි දැන් ඇවිල්ලා ඉන්නේ අඹේවෙල ෆාම් එක බලන්න. අපි අඹේවෙල ෆාම් එකට ගිහිල්ලා අඹේවෙල ෆාම් එක බලලා එන අතරතුර අපිට හම්බුණා ජැකෝ ස්ට්‍රොබෙරි ෆාම් එක. අපි එතෙන්ටත් ගිහිල්ලා රසමලස චීස් කේක් එකත් රස බලලා යන අතරතුර වටේ පිටේ සිරින් ආරම්භලා පොඩි වැස්සකටත් අපි ආවුණා. ඒ වැස්සෙන් පස්සේ වැස්සත් එක්කම අපි ආව අපේ නවාතැන්පල වෙච්ච ලෑන්ඩ් ඩිපාර්ට්මන්ට් එකේ සර්කිට් බංගලෝ එකට. අද රෑ අපි මෙහි තමයි නවතින්නේ මීපිරිමාන්නේ. දැන් අපි ලෑස්ති වෙන්නේ අපේ රෑ කෑම ගන්න. එතකොට අපි බලමු හෙට දවසේ මොකද වෙන්නේ කියලා. good morning. චුටි විවේකයක් අරගත්තට පස්සේ අද උදේ පාන්දරින් අපි ආවා මීපිලිමාන එහෙම නැත්නම් කන්දේ එළ ජලාශය බලන්න. ලංකාවේ තියෙන පිරිසිදුම ජලාශ අතරින් එකක් විදිහට මේ මීපිලිමාන එහෙම නැත්නම් කන්දේ එළ ජලාශය සැලකනවා. මේ වෙනකොට වටේ පරිසරය ගොඩක් මීදුමෙන් බර වෙලා තමයි අපිට දිස් වෙන්නේ. හරි අපි ඊළඟට බලමු අපේ ගමනේ ඊළඟ නැරඹුම් ස්ථානය කොහෙද කියලා. හරි අපි දැන් ඇවිල්ලා ඉන්නේ මේ උදේ මීපිලිමාන්න වැව බලන්න ගියා අපි. ඒක දකින්න නැති ඔයගොල්ලෝ. ඊට පස්සේ දැන් අපි ඇවිල්ලා ඉන්නේ මේ මීපිලිමානෙම තියෙන පේන්ස් ග්‍රීන් හොටෙල් එකෙන් කරන ඒගොල්ලන්ගේ ෆාම් එක බලන්න යන්න. ඉතින් ඒගොල්ලන්ගේ මේ ට්‍රැක්ටර් රයිඩ් එකක් තියෙනවා අපිට යන්න පුළුවන් පල්ලෙහා. ඒගොල්ලෝ ෆාම් එකට එක්කන් යනවා පල්ලෙහාට. අපි බලමු මේ ට්‍රැක්ටරේ පල්ලෙහාට ගිහිල්ලා ඒ රබුනි ස්ට්‍රොබෙරි ෆාම් එක ගිහිල්ලා බලමු අපි. ඊට පස්සේ උදේ කන්දේ එළ ජලාශය ගාව ඉඳලා ඊට පස්සේ එතනින් අපි උදේ කෑම කාලා එහෙම ඊට පස්සේ අපි ආයේ නවාතැන්පලට ගිහිල්ලා අපේ බඩු ටික අස් කරගෙන අපි ආපහු ගෙදර එන්න පිටත් වුණා. ඉතින් අපි එනකොට අපි ගියපු පාරින් නෙමෙයි ගියේ. අපි ගියේ ඔහිය හෝටන් යන පාරේ. ඊට පස්සේ අපි එනකොට ආවේ නුවරඑළියට ඇවිල්ලා නුවරඑළියෙන් හග්ගල හරහා බොරලන්ද පැත්තෙන් තමයි යන්නේ. ඉතින් අපි යන ගමන් බොරලන්දේ තියෙන මේ රජයේ සත්ත්වගොවිපලට ආවා. ඉතින් මෙතන හරක් ඉන්නවා, මේ හරක් වගේ එළුවෝ ඒ වගේ සත්තු ඉන්නවා. මෙතන ඒගොල්ලන්ගේ නිෂ්පාදන අපිට මිලදී ගන්න පුළුවන්. කිරි, යෝගට්, බිත්තර ඒ වගේ දේවල්.
හරි අපේ ගමනේ ඇත්තරම මේ අන්තිම අපේ විව් පොයින්ට් එක විදිහට අපි ඇවිල්ලා ඉන්නේ මේ සමනල වැව බලන්න. සමනල වැව තියෙන්නේ ඇත්තටම මේ අපි මෙතන පඹහින්නට ඇවිල්ලා සබරගම විශ්වවිද්‍යාලය පහු කරගෙන ඒ පාර තව කිලෝමීටර 7ක් විතර පල්ලෙහාට එන්න ඕනේ. ඒක තමයි අපිට සමනල වැව බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා ඉතින් ලස්සනට කඳු ටිකයි. මේ පැත්තෙන් ආදර කන්ද තියෙනවා, ඒ ටික තියෙනවා. ආදර කන්ද, හාගල, නන්පේරියල් කන්ද, ඒ ටික තමයි ලස්සනට මේ දිස් වෙන්නේ කඳු ටික.